ආයුබෝවන් යාළුවනේ. අද මම ඔයාලට ඕනම කෑමක් YouTube channel එක තුලින් කියලා දෙන්න හදන්නේ. කටු අනොද එළවලුවක් කොහොමද කිරට හදාගන්නේ කියලා. අපි මේක මුලින්ම කපාගෙන ඉමු. අපි කටු අනෝද ගෙඩිය කපා ගත්ත මෙහෙම කෑලි වලට ඔයාලා සෝතලා කපා ගන්න. ඊට පස්සේ බලමු මොනවද ඕනි කරන්න කියලා. බීලුණු, අවුමිරිස්, සුදු ලුණු, තක්කාලි, කරපිංච, රම්පේ, උඹල කඩ, මේ මිටි කිරි, බිය කිරි, තුන පහ, කහ, මිරිස් කුඩු, ලුණු කුඩු. ඔය ටික තමයි අපිට ඕනි කරන්නේ. අපි කොහොමද බලමු මේක හදාගන්නේ. අපි මේකට තෙල් ටිකක් එකතු කරගමු. අපි දැන් තෙල් ටික රත් වුණාට පස්සේ අප ටිකක් දාගමු. පස්සේ සුදු ලුණු ටික දාගමු.
අපි මේ ටික තැම්බෙනකම් අපි අර ටෙම්පරාදුව තැම්බෙනකම් මේකට කහයි තුන සහ මිරිස් කුඩු ලුණු එකතු කරගමු. දැන් අපි ටෙම්පරාදු කරපු ටිකට දීකිරි ටිකක් එකතු කරගමු. දැන් අපි මේකට දීකිරි ටික දාගමු. ඊට පස්සේ අපි මේ ටික එකතු කරගමු. මේක හොඳින් කවලම් කරගෙන ඔයාලා අපි මේක තැම්බෙන්න වහගමු. දීකිරි ටිකෙන් මේක තැම්බිලා හිඳුනට පස්සේ ඔයාලා මිටි කිරි ටික එකතු කරගන්න. දැන් අපේ කටු අනෝද එළවලුව හදාගෙන ඉවරයි. දැන් අපි බාගමු. දැන් අපි කටු අනෝද එළවලුව හදාගෙන ඉවරයි. ඔයාලත් ඕනම කෑමක් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.